අඩු ආදායම්ලාභී පවුල් වලට බ්‍රෝඩ්බෑන්ඩ් වවුචර් එකක් ලබා දෙනවා. හැබැයි ඒකේ ඇතුල් වෙන්න පුළුවන් සයිට් ඒවා සීමා කරනවා. අධ්‍යාපන ඒවට ඇතුල් වෙන්න පුළුවන්. සමහරවිට අපි කාලයක් සීමා කරන්න කල්පනා කරනවා. මේ කාලෙදි පමණ උන්ට ඒවට ප්‍රවිෂ්ඨ වෙන්න පුළුවන්. Stop adding. Let's start multiplying. LOLC Super Savings Account. අපිට මේ ඩිජිටල් වලින් පුළුවන් ගම සහ නගර අතර තියෙන පරතරය අවම කරන්න පුළුවන්. නගරයට ප්‍රවේශ වීමේ තියෙන හැකියාව ගමෙත් ප්‍රවේශ වීමේ හැකියාව ඇති කරන්න පුළුවන්. හැබැයි ඒ ඇති කරන්න නම් ඔවුන්ට ප්‍රවේශ වෙන්න අවශ්‍ය මුදල් දායකත්වයක් තිබිය යුතුයි. ඒ නිසා මොකද්ද කරන්නේ? අධ්‍යාපනය හා සම්බන්ධ ප්‍රවේශයන් සඳහා බ්‍රෝඩ්බෑන්ඩ් වවුචර් අස්වැසුම්ලාභීන් සහ අනෙකුත් අඩු ආදායම්ලාභී පවුල් වලට දරුවන්ට ලබා දීමට අපේක්ෂා කරනවා. ඔවුන්ට ඒ ප්‍රවේශ ලබා දීම සඳහා බ්‍රෝඩ්බෑන්ඩ් වවුචර් එකක් ලබා දෙනවා. හැබැයි ඒකේ ඇතුල් වෙන්න පුළුවන් සයිට් ඒවා සීමා කරනවා. අධ්‍යාපන ඒවට ඇතුල් වෙන්න පුළුවන්. සමහරවිට අපි කාලයක් සීමා කරන්න කල්පනා කරනවා. මේ කාලෙදි පමණ ඔවුන්ට ඒවට ප්‍රවිෂ්ඨ වෙන්න පුළුවන්. එතකොට අඩු ආදායම්ලාභී දරුවන්ට මේවට ප්‍රවිෂ්ඨ වීමට අවශ්‍ය සහාය අපි දෙනවා. එමගින් මාර්ගස්ථ අධ්‍යාපනයේ ඩිජිටල් ආර්ථිකයට සහභාගී වීම වඩා සක්‍රිය කිරීම අරමුණින් මෙමගින් සැමට ප්‍රතිලාභ සැලසෙන ඩිජිටල් අනාගතයක් නිර්මාණය කිරීම සහතික කරනවා. නැති බැරි කෙනෙක් කියලා මේ ඩිජිටල් ලෝකෙන් අත්හරින්න බෑ. හැම කෙනාටම මේ ප්‍රවිෂ්ඨ වීම සඳහා අවශ්‍ය වෙන අවස්ථා අපි නිර්මාණය කළ යුතුයි.